HTML series එකේ අද අපි කතා කරන්න යන්නේ HTML list ගැන. list කියන්නේ මොනවද? අපි කොහොමද list දාන්නේ? ඒ වගේ දේවල් අපි කතා කරනවා වීඩියෝ එකේ. එහෙනම් අපි කෙලින්ම යමු intro එකට. අයිබන් මගේ ෆ්‍රන්ට් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල ඇතුළේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCode family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්නේ HTML list ගැන. අපි සාමාන්‍ය වෙබ්සයිට් එකක් හදද්දී මේ HTML list අපි ගොඩක් use කරනවා. අපි මේ list පාවිච්චි කරන අවස්ථාවල් ගැන කතා කරනවා නම් අපි ගොඩක් වෙලාවට menu bar එක, අපේ navigation bar එක, එතන ගියාම footer එකේ තියෙන links ටික footer area එකේ site map එකක් පෙන්නනවා නම් ඔය වගේ ගොඩක් වෙලාවට අපි මේ list තමයි පාවිච්චි කරන්නේ. එහෙනම් අපි කෙලින්ම අපි පළවෙනි list එකට යමු unordered list. කොහොමද අපි unordered list පාවිච්චි කරන්නේ? කොහොමද අපි unordered list එක ලියන්නේ? unordered list කියන එක ලියන්නේ ul tag එකකින්. ul tag එක open කරා close කරා. ඒක ඇතුළට තමයි මම li කියන tag එක දාන්නේ. li එක පටන් ගත්තා මේ විදිහටම li starting tag එක ending tag එක මේ විදිහට දැම්මා. මම මෙතනට දෙනවා මගේ පළවෙනි item එක විදිහට type 1 කියලා දෙමුකෝ. මම මේ type 1 කරපු ගාම ඕගොල්ලන්ට පේනවා මෙතන dot එකක් එක type 1 කියලා පෙන්නුවා. හරිද? දැන් dot එක කියන්නේ මෙතන කිසිම ඉලක්කමක්වත් මුකුත් නෙමෙයි. ඒක unordered කියලා තමයි කියන්නේ. මේ පළවෙනි එක්කෙනා කියලා මෙතන තේරෙනවා. නමුත් මේක order එකක් නෑ. ඒ කියන්නේ මේක dot එකක් කියන එකේ කිසිම තේරුමක් නෑ. මේක meaning එකක් නෑනේ. ඒ නිසා තමයි මේක unordered list එකක් කියන්නේ. ඉතින් මම ওই විදිහට මට කීපයක් දාන්න තියෙනවා නම් මම හතරක් විතර දාන්නම් මේ වගේ. එතකොට මේක 2 මේක 3 මේක 4 කියලා දාන්නම්. මෙන්න මේ විදිහටම types හතරම මේ විදිහට පේනවා. මේ තමයි unordered list අපි දාන විදිහ. ul li tags වල තමයි අපි මේක දාන්නේ. ul කියලා parent tag එක තියෙනවා. lis ටික මේ විදිහට ඒක ඇතුලේ දානවා. ඔහොම තමයි දාන්නේ. හරි. මම මේක right click කරලා බලමු මේක inline element එකක්ද block level element එකක්ද කියලා. එතකොට අපි බැලුවොත් මේ li කියන එක අපිට පෙන්වනවා full screen එකේ. දැන් මම මේක පොඩ්ඩක් resize කරගන්නම්. එතකොට ඔයගලන්ට පේනවා මේක full page width එක ගන්නවා. එතනින් පස්සේ මෙන්න මේ ul එක ගන්නවා සම්පූර්ණ width එක. ඒ කියන්නේ මේ ul එකේ ඇතුලේ lis ටික මේ විදිහට පෙන්වන ගමන් ul එකට මේ සම්පූර්ණ එක පෙන්වනවා. එතකොට මේ ul එකේ කහපාට area එක මේ bullet තියෙන පැත්ත තමයි මෙන්න මෙතන margin උයි padding උයි set වෙලා තියෙන්නේ. දැන් මේගොල්ලන්ට පේනවා padding එකක් තියෙනවා ul එකට. ඊට පස්සේ li එක බැලුවාම li එකට padding මුකුත් නැහැ. ඒවා කෙලින්ම ඒ text එක සමයි එයා ගන්නෙ full width එකට. text එකෙන්ම full width එක ගන්නවා. හරිනේ? එතකොට ඒ තමයි ul li කතාව. ඊළඟ එක තමයි nested unordered list. දැන් අපි කතා කරන්නේ unordered list වෙනම. එතකොට මොනවද මේ nested කරනවා කියන්නේ? nested කරනවා කියන්නේ මේකම. copy කරගත්ත මේ ඔක්කොම මම nested එකට මම මේකම දානවා. හැබැයි පොඩි වෙනසක් තියෙනවා. අපි හිතමු මේ type 2 කියන එක මට තව explain කර තවත් එක කැඩෙනවා තවත් තුනකට කියලා. තවත් li set එකට. එතකොට අපි කොහොමද ඒක කරන්නේ? ඒක අපි කරන්නේ මෙන්න මේ li එක ඉවර වෙන tag එක තියෙනව නේද? ඒක මම පොඩ්ඩක් මෙහෙම කරලා ඒක මම කරන්නේ මට පොඩ්ඩක් readability වැඩි කරන්න මම ඊළඟ line එකට ගේන්නේ. මට පුළුවන් තවත් ul li set එකක් මේ විදිහටම දාන්න. හරි? මම මේකට දාන්න පුළුවන් දැන් type 2.1. දැන් මේ type 2 යටතේ ඉන්නේ. මම මේකම copy paste කරගෙන දැම්මා මේකට 2 මේක 3 මේක 4 කියලා. හරිද? දැන් බලන්න nested lis ටික කොහොමද තියෙන්නේ කියලා. nested unordered list. මේ 2 එක 2.1 2.2 2.3 අන්න ඔය විදිහට තමයි යන්නේ. ඊට පස්සේ මට මෙයාවත් ඒ විදිහටම තව කඩා ගන්න ඕන නම් 2.1 එක්කෙනාවත් ඒකත් ඒ විදිහටම unordered list එකකට තමයි ul ටික දාගෙන යන්නේ. එතකොට මම මෙතනට දාන්න type 2.1.1 ඔන්න ඔය විදිහට දාන්නම් මම තව හතරක්. මේකට 2.2 3 4 දැම්මා. දැන් ඔයගලට පේනවා 2.1 එක්කෙනා බලන්න මේ bullet point එක පොඩ්ඩක් වෙනස් වෙනවා. දැන් මේක පොඩ්ඩක් circular shape එකේ තියෙන්නේ. මේක circular හැබැයි මේක fill වෙලා නැහැ. හැබැයි මේක කොටුවක් විදියට යන්නේ. ඒ විදියට තමයි මේක පොඩ්ඩක් වෙනස් කරලා ඒ අර bullet type එක පොඩ්ඩක් වෙනස් කරගෙන තමයි nested unordered list එක පෙන්වන්නේ. display වෙන්නේ අපිට. මේ තමයි nested unordered list. අපි ඊළඟට කතා කරමු ordered list එක ගැන. ordered list එක කියන්නේ මොකද්ද? යම්කිසි order එකකට තමයි
මේක ඩිස්ප්ලේ වෙන්නේ. ඕඩර් එක කියන්නේ නම්බරින් එකක් තියෙනවා. එහෙනම් මම දාමු OL කියලා තමයි ordered list එක දාන්නේ. unordered නම් UL දැම්මා මේක OL tag එකකින් තමයි යන්නේ. ඒක LI වලින් තමයි යන්නේ. ordered list එක දාන්නේ OL LI tag එක තමයි යන්නේ. මම මෙතන දාන්න service 1 කියලා. ඒ විදිහටම copy කරගන්නම් හතරක් විතර. මේක 2 මේක 3 මේක 4 කියලා දාමුකෝ. හරි. මෙන්න ordered list එක. 1 2 3 4 කියලා ලස්සනට තියෙනවා. හරිද? දැන් මට 1 2 මම මේක වෙන නම් වලින් දාන්න. අපි දාමු apple grapes ඊට පස්සේ pineapple ඊට පස්සේ kiwi කියලා දාමුකෝ. හරි. මෙම හතරක් විතර දැම්මා. එතකොට මේ 1 2 3 4 කියලානේ තියෙන්නේ. ඒ කියන්නේ මේකේ මට type එකක් දෙන්න පුළුවන්. 1 කියන්නේ by default. හරිද? 1 කිව්වම by default එකේ ඉඳන් තමයි පටන් ගන්නෙ. ඊළඟට තව තිබ්බ නේද? A කියලා එකක්. A කියලා දැම්මොත් capital විදියට තමයි ඒවා එන්නේ. A B C D කියලා. මම simple විදිහට දැම්මොත් දැන් මම මෙතන ඊළඟ simple කියලා දැම්මොත් simple A B C D කියලා තමයි පේන්නේ. මම මේක පොඩ්ඩක් resize කරගන්න මේ විදිහට මේ area එක. ඊට පස්සේ කවුද ඉන්නේ capital I කියලා දාපු ගාම මෙන්න මේ රෝම ඉලක්කම් වලින් තමයි පෙන්වන්නේ. ඊට පස්සේ ඉන්නේ කවුද simple I. ඒක රෝම ඉලක්කම් වලින් simple විදියට තමයි පේන්නේ. ඉස්සල්ලා එක capital විදියට පේනවා මේක simple විදියට. හරි. දැන් මම මුලින්ම දාන්නම්කෝ මේ 1 කියලා. ඒක පටන් ගන්නෙ 1 2 3 4 කියලානේ. මට ඕන නම් මේක 10 ඉඳන් count වෙන්න කියලා. ඒක ඒතර මට දාන්න පුළුවන් start 10 කියලා. 10 කිව්ව ගාම 10 11 12 13 කියලා එතන දිගටම පෙන්නනවා. ඒ විදිහටම මම මේ type එකත් වෙනස් කරොත් ඒ කියලා එතකොට 10 වෙනි alphabet එකේ ඉඳන් තමයි යන්නේ. ඊට පස්සේ අපි capital I කියලා දැම්මොත් 10 වෙනි එකේ ඉඳන් තමයි මේ රෝම ඉලක්කම් වලින් යන්නේ. ඊට පස්සේ අපි simple එක වුණත් ඒකත් එහෙමම තමයි. හරිද? එතකොට මේ තමයි start 10 කියලා අපි දෙන්නේ ඒ වෙලාවට. අපි start කරන ඉලක්කම එතන ඉඳන් 50 කියලා දැම්මොත් මේ රෝම ඉලක්කම් වලින් ඒ values ටික මේ 50 කියන එක පෙන්වන හැටි. right? ඉතින් ඒ වගේ. දැන් මම මේක ගැලෙව්වොත් නිකම්ම default විදියට තමයි තියෙන්නේ 1 2 3 4 විදියට තමයි යන්නේ. මේ තමයි unordered list. ඊළඟට description list. ඒව දාන්නේ DL කියලා. description list. ඒ වචනේම තේරුම තමයි DL කියලා තමයි දාන්නේ. එතකොට ඒක ඇතුළට එන්නේ LI කියලා tag එකක් නෙමෙයි. ඒකට එන්නේ DT කියන tag එකක්. DT tag එකයි ඊට පස්සේ DD කියන tag එකයි. ඒ කියන්නේ date description term එක මේක DT විදිහට මේක description definition එක විදිහට ගන්නවා. පළවෙනි මම දෙන්නම් නිකන් value එකක් HTML කියලා. මම මේකට දාන්න super එක ඇත්තටම ඒකේ තේරුම තමයි මෙතනට ලියන්න ඕනේ. super easy to learn කියලා දාන්නම්කෝ. මම මේක යටට ගේන්න. මෙන්න මේ විදිහට තමයි ඒක පේන්නන්නේ. super easy to learn. ඊට පස්සේ තවත් එක්කෙනෙක්ව දානවා කියමුකෝ. අපි CSS වලටත් දාමු. මේක කොහොම copy කරමු. හරි. මේකට දාමු CSS කියලා. අපි දාමු it's fun කියලා. හරිද? ඇත්තනේ it's fun CSS. ඊට පස්සේ JavaScript එකට අපි මොනවද දාන්නේ? කියමු බලන්න මොකක්ද දාන්න ඕනේ කියලා. JavaScript. ඒක මොකක්ද දාන්න ඕනේ? ඒක දාමු අපි it's life කියලා. ඒක තමයි ජීවිතේ. හරිද? right. අපේ channel එකත් එක්ක ඉන්න හැමෝටම මේ දේවල් හරි ලේසි. it's fun, it's life. අන්න ඒ වගේ තමයි යන්නේ HTML, CSS, JavaScript කියන්නේ. ඉතින් මේ විදිහට තමයි description list දාන්නේ. දැන් අපි බලමු එකින් එක දැන් මේ ordered list ගැන අපි කරානේ. මේවා inline ද block level element ද කියලා අපි බලමු නේද? අපි මේක පොඩ්ඩක් resize කරගමු. හරි. දැන් අපි බලමු OL tag එක කොහොමද පෙන්වන්නේ කියලා. හරි. මේ තියෙන මම පොඩ්ඩක් මේක අඩු කරගන්නම් මේ විදිහට. හරි. OL tag එකත් අර UL විදිහටම තමයි පෙන්වන්නේ. ඒකත් full width එක ගන්නවා. ඒ කියන්නේ මේ හැමදේම block level element DL එකත් එහෙමයි. description list එකෙත් හැම එකම block level element. මේක DT TD දැක්කද? දැන් මේ DD එක දැක්කනේ පොඩ්ඩක් මෙතන padding එකක් set වෙලා තියෙනවා. margin එකක් set වෙලා තියෙනවා. මේ පාට මේ ඇවිල්ලා තියෙන එකයි. දැන් මෙතන බැලුවොත් අපිට මේ CSS එකේ මේගොල්ලෝ browser එකෙන්ම ගහපු එකක් තමයි මේ inline start කියන්නේ.
මේ 40ක් විතර. මේ 40ක් විතර එහා පැත්තෙන් දීලා තියෙනවා. ඒක තමයි DD එකේ දේ. අපිට මේව ඕවර්රයිඩ් කරන්න ඕන නම් මේක වෙනම අපිට CSS වලින් දාන්න පුළුවන්. දැන් මම කියවනේ මේ දේවල් අපිට මෙනු බාර් වලට ගන්නවයි කියලා මෙනු අයිටම්ස් විදියට ඒ වලට අපි ගොඩක් වෙලාට කරන්නේ මොනවද? ෆ්ලෝට් කරනවා. එහෙම නැත්නම් ෆ්ලෙක්ස් බොක්ස් පාවිච්චි කරලා අපි ෆ්ලෙක්ස් කරලා ඒක ටික ලයින් කරගන්නේ. දැන් මේක එකයට පෙන්නුවට. රයිට් එහෙනම් මේ ටික තමයි මට අද කියන්න ඕන උනේ HTML list ගැන. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම මොකද කරන්න ඕනේ? ලයික් එකක් දාලා channel එකට අලුත් නම් subscribe කරන්න. යාළුවෝ අතර share කරගන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers. අපි ගියා.